සුබ දවසක් වේවා සියලු දෙනාටම. අද වීඩියෝ එකකින් මම අරන් ආවේ ලයින් පින් කියන්නේ මොනවද කියලා. ලයින් පින් එහෙම නැත්නම් දික් නූල් ඇන කියලා කියනවා. මේවා ගන්න බැම්මක් බඳිද්දී ඒ බැම්ම එකම මට්ටමකට බැඳගෙන යන්න පහසු වෙන්න. එකම හොරිසොන්ටල් ලයින් එකකට බැඳගෙන යන්න අපි මේ පින් පාවිච්චි කරනවා. එතකොට දැන් ගඩොල් බැම්ම බඳිනවා කියලා හිතුවොත් දැන් මේ බැම්මේ නම් අපිට දෙවෙනි වරියේ මැද ගල් ටික එක ලයින් එකට තියාගන්න ඕන කියලා හිතමු. එතකොට අපි කරන්නේ මේ පින් දෙක මේ විදිහට ගහනවා. එකක් දෙවෙනි වරියේ උඩ මට්ටමේ ලෙවල් එකෙන් ගහනවා. අනිත් තැනින් එහා පැත්තෙන් ඒ දෙවෙනි වරියේ උඩ මට්ටමේ ලෙවල් එකෙන් ගහනවා. ඊට පස්සේ අපි මේ ඇන දෙක අතර නූලක් ඇද ගන්නවා. දැන් මේ පළවෙනි වරිය එක මට්ටමට එක ලයින් එකකට දාගන්න ඕන නම් අපිට පුළුවන් දෙපැත්තේ ගල් දෙක තියලා ඊට උඩින් බදාම තට්ටුවක් තියලා තව ගල් දෙකක් දෙපැත්තෙන් තියනවා. ඊට පස්සේ මේ ලයින් පින් එක ගහලා අර විදිහටම නූලක් ඇදලා පළවෙනි වරිය එලා ගන්න පුළුවන්. ඊට පස්සේ දිගට මේ විදිහට අපිට මේ බැම්ම නිවැරදිව එක ලයින් එකට එන්න බැඳ ගන්න පුළුවන්. එතකොට මේ ඇනේ විශේෂත්වය අර බදාම මූට්ටු අතරට කාවදින විදිහේ හැඩයක් තමයි තියෙන්නේ. ඒ වගේම නූලත් මේක වටේම ඔතන්න පුළුවන්. මේ පින් වල සයිස් එක ගත්තොත් ඇත්තටම විවිධ ප්‍රමාණ වලින් තියෙනවා. මිලිමීටර් 130 180 වගේ අතර ඉඳලා විවිධ ප්‍රමාණයන් වලට තියෙනවා. මේවල මේ බ්ලේඩ් එකේ ෂේප් එක, thickness එක, width එක වෙනස් වුණාට හැම ලයින් පින් එකකින්ම එකම කාර්යය තමයි කරගන්නේ. එතකොට මේ තියෙන්නේ කෝන බ්ලොක්ස්. මේවත් අපි ගන්න බ්‍රික් ලේයින් වලදී. එතකොට මේක වලට පේනවා 90 ඇන්ගල් එකක් තියෙනවා. අංශක 90 ඇන්ගල් එකක් තමයි තියෙන්නේ. ගඩොල උස පැත්තට මෙහෙම තියන්න පුළුවන්. නූලක් මේ කෝන බ්ලොක් එකට ගැට ගහන්න පුළුවන්. අර ලයින් පින් එක වගේම. ඊට පස්සේ එක පැත්තකින් මේ බ්ලොක් එක තියලා නූල ගැට ගහලා අනිත් පැත්තෙනුත් තව බ්ලොක් එකක් තියලා නූලෙන් හිර වෙන්න ඇදලා ගැට ගහන්න පුළුවන්. එතකොට මේක වැටෙන්නේ නැහැ, හිර වෙලා හිටිනවා. එතකොට අපිට තනි ලයින් එකකට ගඩොල් ටික තියාගන්න පුළුවන්. හරි, ඉතින් අද වීඩියෝ එක පොඩි වීඩියෝ එකක් වුණත් ඔය අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකකුත් දාන්න, මගේ channel එක subscribe කරන්න. ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකක් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.